තියෙන රෙසිපිස් ළඟින් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඔයාලා හලා තියනවාද සමහර අය කියනවා නැකිට ගන්නවත් පණ නැහැ කිසි වැඩක් කරගන්න පණක් නැහැ. පොඩ්ඩ දුරක් ගියත් හරි හති කියලා. ඒ වගේ අයට මම අද සුදුසු පානයක් හදන්නයි යන්නේ. බාර්ලි පානය අවශ්‍ය දේවල් අඳුන ගමු. බාර්ලි කෝප්ප තුන් කාලක් හොඳට හොදලා මේ වගේ අඩු කෝප්ප දෙකක් දාලා රෑට දියේ දාලා තියන්න. එලකිරි කෝප්පයා මීපැණි මේස හැඳි දෙකක්. මම දැන් හදන්න පටන් ගන්නයි යන්නේ. මම මේ බාර්ලි එක රෑ දාගෙන තියෙන්නේ. දැන් උදේ තමයි මේ තම්බන්නේ. හොඳට බාර්ලියට තම්බ ගන්න ඕන අපි. දැන් බාර්ලියට තැඹිලා තියෙන්නේ. දැන් ලිපෙන් බාලා මේක පෙරා ගන්න. ටිකක් පොඩි කරලා පෙරා ගන්න. අපිට දැන් පෙරාගත්ත බාර්ලි වතුර ටික නැවතත් රත් කර ගන්න ඕන. විදිහට ලිපට තියන්න ආයේ. බාර්ලි වතුර ටික මේ විදිහට රත් වෙද්දි ඔයාලට එලකිරි ටික දා ගන්න පුළුවන්. දාලා මද ගින්දරේ රත් කර ගන්න. එලකිරි ටික මද ගින්දරේ රත් වුණාම ඔයාලට මීපැණි මේසැන්ති ටික දා ගන්න පුළුවන්. ගිතෙල් රසට ආස කෙනෙක් ඉන්නවා නම් මේ වෙලාවෙම තමයි ගිතෙල් තේ හැන්දකුත් දා ගන්න මේකට. මීපැණි ගිතෙලු ඉදාලා විනාඩියක් විතර රත් කරලා ලිපෙන් බා ගන්න. මේ ආකාරයට සාදාගත් බාර්ලි පානේ රට ඉඳි දෙකක් එක්ක ඔයාලට හිස් බඩ බොන්න පුළුවන්. උදේ 7ට ඉස්සෙල්ලා බොන්න ඕන. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් බලලා තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. නැවතත් මෙවැනි පානයකින් අපි හමු වෙමු.